ඉතින් අද මං ඔයාලට අරගෙන ආවේ විනාඩි 10න් හදාගන්න පුළුවන් රසම රස ජැපනීස් කෑමක් තමයි. ඉතින් මගේ mochi ice cream වීඩියෝ එක බලපු අයට නම් මේක අලුත් දෙයක් නෙමෙයි. එහෙනම් දැන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මෙතන හාල් පිටි ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ඉතින් මම මේ ගත්තේ කඩෙන් ගත්ත හාල් පිටි පැකට් එකකින් තමයි ග්‍රෑම් 200ක් ගත්තේ. දැන් මම මේකට සීනි ග්‍රෑම් 50ක් දාගන්නවා. ඉතින් ඔයාලගේ රස අනුව සව ටිකක් සීනි ඕනේ නම් තව ඔයාලට දාගන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේකට වතුර මිලිලීටර 200ක් අරගෙන මෙන්න මේ වගේ ටික ටික දදා මේක හොඳට කලවම් කරගන්නවා. දැන් අපි මේක ඩෝ එකක් වගේ වෙනකන් හොඳට මෙන්න මේ වගේ කලවම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේකට කූල් වතුර ගන්නත් එපා, උණු වතුර ගන්නත් එපා. සාමාන්‍ය කාම රෝෂ්ණත්වයේ තියෙන ඇල් වතුර තමයි ඔයාලා මේකට ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක හොඳට කලවම් කරලා මෙන්න මේ වගේ ඩෝ එකක් වගේ වෙනකන් හොඳට අනා ගන්න ඕනේ. ඉතින් සාමාන්‍ය විනාඩි 2ක් විතර යනකොට අපිට මෙන්න මේ වගේ ඩෝ එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ඩෝ එක මෙන්න මේ වගේ හරි ප්‍රමාණවල් 3කට කොටස් 3කට මේ වගේ බෙදා ගන්නවා. ඉතින් අපි මේ වගේ කොටස් 3කට බෙදා ගන්න මේකට පාට 3කින් ගන්න ඕන නිසා තමයි. ඉතින් මම එක කොටසකට මේ වගේ රෝස පාට කලරින් දා ගන්නවා. දාලා මෙන්න මේ විදිහට හොඳට කලවම් කරලා ඊට පස්සේ මේකෙන් පොඩි පොඩි බෝල හදා ගන්න ඔයාලා. මේ මං හදන විදිහටම බෝල හදා ගන්න. මම සාමාන්‍ය එක කොටසකින් බෝල 5ක් විතර හදාගත්තා. ඉතින් ඔයාලට මේක අතේ ඇලෙනවා වගේ තේරෙනවා නම් තව හාල් පිටි චුට්ටක් අතේ ගාගෙන මෙන්න මේ විදිහට බෝල ටික හදාගන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ ස්වීට් එක හදන්නේ රෝස පාටයි සුදු පාටයි කොළ පාටිනුයි තමයි. ඉතින් මම රෝස පාටින් මෙන්න මේ විදිහට පොඩි පොඩි බෝල 5ක් හදාගත්තා. දැන් මම සුදු පාටිනුත් මෙන්න මේ විදිහට පොඩි පොඩි බෝල 5ක් හදාගන්නවා. ඉතින් මගේ mochi ice cream recipe එක බලපු අය නම් මේක අලුත් දෙයක් නෙමෙයි. ඉතින් ඔයාලට මතක ඇති අපි mochi ice cream හදන්නත් මෙන්න මේ වගේ mochi dough එක හදාගත්තා. ඉතින් මම සුදු පාටිනුයි රෝස පාටිනුයි මේ වගේ බෝල ටික හදාගත්තට පස්සේ මම අනික ඉතුරු වෙච්ච කොටසට මේ වගේ කොළ පාට කලරින් දාගන්නවා. ඉතින් ඔයාලට මේකට කොළ පාට කලරින් වෙනුවට matcha powder උනත් දාගන්න පුළුවන්. ගොඩක් ජැපනීස් අය මේකට matcha powder තමයි ගන්නෙ. ඉතින් අපි මේ විදිහට පාට තුනෙන්ම මේ බෝල ටික හදාගත්තට පස්සේ උතුරන උණු වතුර එකකට දාලා අපි මේ බෝල ටික මෙන්න මේ විදිහට විනාඩි 5ක් තඹ ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ බෝල ටික ස්ටීම් කරගන්නත් පුළුවන්. ඉතින් අපි මේ ටික විනාඩි 5ක් මෙන්න මේ විදිහට තම්බලා ඉවර වෙනවත් එක්කම අපි මේක කූල් වතුර එකක දාගන්න ඕන නිවා ගන්න. ඉතින් ඒ නිසා ඔයාලා මේ වෙලාවේදී කූල් වතුර එකක් ලෑස්ති කරගෙන තියාගන්න. ඉතින් විනාඩි 5ක් තම්බ ගත්තට පස්සේ මම මෙන්න මේ විදිහට මේ බෝල ටික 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 එළියට ගන්නවා. ඊට පස්සේ ඉක්මනින්ම මෙන්න මේ විදිහට කූල් වතුර එකක දාගන්න ඔයාලා. ඉතින් මේක හරිම ලේසි හදාගන්න. ඒ වගේම අපි හරිම ඉක්මනින්ම හදාගත්තා. ඉතින් මම හිතනවා මට වඩා හොඳට ඔයාලට මේක ලස්සනට හදාගන්න පුළුවන් වේවි කියලා. ඊට පස්සේ මේ විදිහට නිවුණාට පස්සේ අපි කොක්ටේල් ස්ටික් එකක් හරි නැත්නම් ඉරටුවක් වගේ දෙයක් අරගෙන මෙන්න මේ විදිහට කොළ පාටයි සුදු පාට රෝස පාට තමයි අපි අන්තිමටම දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට ලස්සනට හදාගන්න. එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.